ලදසනින් ගෙනෙන අපගේ YouTube channel'ට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. හම්බන්තොට මහනගර සභාවේ නගර අධිපති එරාජ් ප්‍රනන්දු සිය ධූරයෙන් සහ සබික ධූරයෙන් නිල්හස්වී තිබෙනවා. අප වාර්තාකරු ප්‍රකාශ කළේ අද දහවල් හම්බන්තොට මහනගර සභා මාසික රැස්වීමට එක් වූ නගර අධිපතිවරයා සභාව අමතමින් මේ බව දැනුම් දී ඇති බවයි. කෙසේ වෙතත් දේශපාලනයෙන් තමන් ඉවත් නොවන බවද ඔහු ප්‍රකාශ කර තිබෙනවා. 2010 වසරේ සිට මේ දක්වා එරාජ් ප්‍රනන්දු හම්බන්තොට මහනගර සභාවේ නගරාධිපතිවරයා ලෙස කටයුතු කළා. මේ අතර ඔහු ඇතුළු පිරිසක් හම්බන්තොට ලංකා ලුණු සමාගමේ සභාපතිවරයා ඉවත් කරන ලෙස ඉල්ලා සිටිමින් පසුගිය ජනවාරි 11 වෙනිදා මාරාන්තික උපවාසයක්ද සිදු කරනු ලැබුවා. උපවාසයේ යෙදී සිටින අතරතුර ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය පිරිහීම හේතුවෙන් වෛද්‍ය උපදෙස් මත ඔහු රෝහල්ගත කිරීමටද කටයුතු කරනු ලැබුවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.